ජනවාරි 1 වෙනිදා ඉඳන් මම මේ දේ කරන්නේ මෙහෙම හැදෙනවා මෙහෙම වෙනවා කියලා. කොල්ලෝ කියන එකක්ම කියන්නද? එහෙමයි. කොල්ලෝ කියනවනේ බොන්නේ නෑ කියලා. මේ ජනවාරි 1 වෙනිදා ඉඳන් මම මේ දේ දැන් කරන්නේ නෑ. එතකොට අවුරුද්දක් ඉවර වෙලා අලුත් අවුරුද්දක් ලබනකොට මිනිස්සු උත්සාහ කරනවා සිතුම් පැතුම් පවා අලුත් කරගන්න. මේ අවුරුද්දේ ඔක් කරන්න හම්බෙන්නේ නෑ. කවදාවත් නොහිතපු විදිහට කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවෙන් කොච්චර අනාවැකි කිව්වත් මිනිස්සු හිතාගෙන හිටපු එකක් තියෙනවා. මිනිස්සු කල්පනා කරා ලොකුම ගම් වතුර ඇවිල්ලත් කුඹුක් ගහෙන් මෙහාට වතුර ආවේ නෑ. පහළ ලියද්දෙන් මෙහාට වතුර දාලා නෑ. ඒ හින්දා බය වෙන්න දෙයක් නෑ කියන තැන අපේ මිනිස්සු හිටියා. අපි කොච්චර කිව්වත් මිනිස්සුන්ට කියලා මිනිස්සු ඉවත් වුණේ නෑ කියලා. අර හැම එකකටම කලකිරෙන්න අත්දැකීමක් තියෙන්න එපා. ඔබතුමා අහපු විදිහට අපිට වුණේ මීට පෙර නොවී විරු දෙයක්. මේ සිද්ධ වුණේ අපිට අත්දැකීමක් තිබ්බ නැති දෙයක්. ඒකයි මෙච්චර ව්‍යසනයක් සිද්ධ වුණේ. භූමිචාලක සූත්‍ර දේශනාවේ බුදුහාමුදුරුවෝ උගන්වනවා. මේ පොළොව තියෙන්නේ ආනන්ද හාමුදුරුවන්ට කියන්න වතුරේනේ. මේ සුළඟයි වතුරයි එක්කහු වුණාම මොකද්ද වෙන්නේ නැත්තේ? මේ ස්වභාවික ආපදා විපත්ති මේ ඍතුවේ බලපෑම මේවා කාටද වෙනස් කරන්න පුළුවන්? වලගම්බා රජුරුවන්ගේ කාලේ. එහෙමයි. අවුරුදු 12. බැමිණි ඉතිහාසය විතර. එහෙම සාගතයක් ගැන ලංකා ඉතිහාස එදා ඇහුවා මිසක්කන් කවද්ද අය අහලා තියෙන්නේ? එහෙම අපි අහපු නැති හිතපු නැති දේවල් සිද්ධ වෙලා තියෙනවා. සිද්ධ වෙන්නත් පුළුවන් නේ. අර සොබා දහමටනේ නොවන අවනත. ලෝකයේ කිසිවක් නෑ. සනාතන දහමක්. ඒකට අභියෝග කරන්නත් බෑ. එක දෙයයි කරන්න තියෙන්නේ. මුහුණ දෙන්න විතරයි තියෙන්නේ. දැන් තියෙන ප්‍රශ්නේ තමයි කොහොමද මුහුණ දෙන්නේ? පළවෙනිම කාරණය පැහැදිලි කරනවා නම් අපි කොච්චර බණ කිව්වත් මේක අපිට දැනෙන්නේ නෑ. මාධ්‍යවේදීන් විදිහට ඔබතුමන්ලට දැනෙන්නෙත් නෑ. සාමාන්‍ය ජන මේ විපතට මුහුණ දීපු පිරිස හැර වෙන කිසි කෙනෙකුට මේක දැනෙන්නේ නෑ. නමුත් මේ වැඩසටහන් වල ප්‍රමුඛ අරමුණක් තමයි ඒ දැනිච්ච මිනිස්සුන්ගේ හිත හදන එක. පින්වත් සියලු දෙනාම කල්පනා කරගන්න ඕනේ මේ විපත්තිය සිද්ධ වෙච්ච නිසා. මම දැන් ඔය පෙරේද පළමුදා රිකිල්ල ගස්කඩ පැත්තේ ගියා. එහෙම. මේ විපත්තියේ හානි එකිනෙකට එකිනෙක සාපේක්ෂයි නේ. දැන් බොහෝ පැතිවල කුඹුරු යට වෙලා කියනවා. තවත් පැතිවල ගෙවල් ඉරිතලලා කියනවා. තව ටිකක් ඒක උඩට යනකොට ගෙවල් යට වෙලා කියනවා. ඔහොම ඔහොම ජීවිත දෙක පවුල් ගම්මාන පිටින් විවිධ විදිහට බලපාලා තියෙනවා. බුදුහාමුදුරුවෝ උගන්වනවා අර අහලත් ඇති මේ ලෝකේ හැම දෙයක්ම වෙනස් වෙනවනේ. එහෙම. මොකද්ද වෙනස් වෙන්නේ නැත්තේ? මේ ලෝකේ හැම දෙයක්ම වෙනස් වෙනවා. උන්වහන්සේ උගන්වනවා මංගල සූත්‍ර දේශනාව අවසානයේ අර පුට්ටස්ස ලෝක ධම්මේහි මේ වහලා තියෙනවා අපේ අම්මලා තාත්තලා ඕන තරම්. චිත්තං යස්සන කම්පති. අකම්පිත වෙන්න. මහ පොළොව කම්පා වෙලා තමයි මේ හෙල්ලිලා තියෙන්නේ. පුද්ගලයෝ විදිහට අපිට මේ වෙලාවේ තියෙන ලොකු හයිය තමයි කම්පා නොවී ඉන්න එක. දැන් ප්‍රශ්නයක් තියෙනවා. බිරිඳ දරුවෝ සේරම පස්සට ඉන්නකොට තාත්තා කොහොමද කම්පා වෙන්නේ නැතුව ඉන්නේ? විශ්වවිද්‍යාලේ දරුවා ඉන්නකොට අම්මා තාත්තා සේරම යට වෙලා කොහොමද කම්පා වෙන්නේ නැතුව ඉන්නේ? අපි මෙහෙම දේශනා කරන්නේ මේක මිනිස්සුන්ගේ ගොඩේ ඉඳගෙන මේ කියන්නේ. මේ අර පොතේ තියෙන එකම කියනවට වඩා හොඳයි. දැන් පින්නතුන්ට කල්පනා කරන්න පුළුවන් කොහොමද කම්පා නොවී ඉන්නේ? විශ්වවිද්‍යාලේ දරුවෙක් කියනවා, හාමුදුරුවනේ අක්කට බබා හම්බෙලා දරුවා ලැබිලා ගෙදර ඇවිල්ලා හිටියේ. අම්මයි තාත්තයි හිටියේ. සේරම යට වෙලා. එහෙමයි. දැන් ඒ දරුවා කොහොමද කම්පා වෙන්නේ නැතුව ඉන්නේ? භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා මනුෂ්‍ය ආත්ම භාවයක් ලබන්නෙම මේක හරි දුර්ලභයිනේ. මිනිසත් භවය. කාලෙකින් හම්බෙච්ච මිනිසත් භවය Tamanට වැඩක් ඇති විදිහට ඵලදායී විදිහට සකස් කර ගන්නට නම් ජීවිතේ තේරුම් ගන්නට ඕන යථාර්ථයක් තියෙනවා. ඉපදුනා කියලා කවුරුත් දන්නවනේ. දැන් ඕකේ ආයේ තර්ක කරන්න දෙයක් නෑනේ. ඊට පස්සේ තියෙනවා ඕනම වෙලාවක ජරාවට පත් වෙන්න පුළුවන්. ඕනම වෙලාවක ව්‍යාධියට පත් වෙන්න පුළුවන්. මම මේක කියනකොට මං මැරෙන්න පුළුවන්, අහනකොට ඔබතුමා මැරෙන්නත් පුළුවන් නේ. මේ ලෝකේ අපි හිතන දේවල්ද වෙන්නේ? මේකේ වෙන්නේ මොකද්ද කියලා හිතා ගන්නවත් බෑ. මේ වෙන දේ හිතා ගන්න බෑ, හිතන දේ වෙන්නේ නෑ. ප්‍රාර්ථනා කරන දේවල්, හිතන දේවල්, කැමති කෙනෙකුට කැමති විදිහට මේක ලිහා ගන්න පුළුවන්. මේ ව්‍යසනයත් එක්ක බලනකොට කියන්න තියෙන්නේ හිතිච්ච දෙයක්ද වුනේ. ඊළඟට වෙන්නේ මොකද්ද කියලාවත් හිතා ගන්න බැරි කොට මෙහෙම සමාජයකනේ ඒ මෙහෙම පරිසරයක ඉන්නකොට දැනගන්න ඕන එකක් තමයි අර බෝධිසත්වයෝ අවසානයේ සසර කලකිරුණේ මොනා දැකලාද? සතර පෙර නිමිති. පෙර නිමිති දැකලා. නේ ලෙඩෙක් දැක්කා. උන්වහන්සේට කලකිරුණා. දැන් අපිට කවද්ද ඕව දැකලා කලකිරුණේ? අපි නිතරම දකිනවා. ඇස්වල වදිනවා. එහෙමයි. මේ සංසාර පුරුද්දක් තියෙන්න ඕනේ. මේ අභිනිෂ්ක්‍රමණය කරන්න. ඔය අභිනිෂ්ක්‍රමණය කරන්න අර අන්තිමේ එහෙම නැත්තම් වෙන්නේ අර කිරිහාමි සිල් ගත්තා වගේ නේ. ඒ අවබෝධය ලැබෙන්නේ මේ සංසාර පුරුද්ද කියන එකෙන්. උන්වහන්සේ තේරුම් ගත්තා මේ ව්‍යාධියට, මේ ජරාවට, මේ දුක මේක කවදා කෙලවර වෙන්නද? අපි මේ හැල්මේ දුවන මේ ජීවිතය අපි වෛරෙන් පිච්චෙන මිනිස්සු. අපි තරහෙන් පිච්චෙන මිනිස්සු. අපි අනෙකාගේ දියුණුවට හරි අකමැති මිනිස්සු. මුදිතාව කියන එක මිනිස්සු ගාව නෑනේ. මේ හැම එකත් එක්කම මිනිස්සු හැල්මේ දුවනකොට ඔට්ටු වෙනකොට නිකමට හරි කල්පනා කරන්න ඕනේ මොකටද මිනිස් වෙලා ඉපදුනේ කියලා. ඔය ඔකක්වත් කරන්න නෙමෙයි මිනිස් වෙලා ඉපදුනේ. මේ අතපය හතර හොඳට වැඩ කරන්නේ, යන්න එන්න පුළුවන්කම හොඳට තියෙන්නේ. පොඩි කාරණයක් තියෙනවා මෙහෙම කියලාම ඉන්න. එහෙමයි. මේ ව්‍යසනය දිහා බලලා ඉගෙන ගන්න ඕන එක. ඔය අපේ රටේ හරියට ඉඩකඩම් ප්‍රශ්න තියෙනවනේ. අපේ රටේ හරියට නේ අර්බුද තියෙනවා. සහෝදරයෝ මරා ගන්නවා. මං අහන්නේ මොකටද? අඟලටත් ගැටුම් ඇති වෙනවා ස්වාමීන් වහන්සේ. ඔය එදිරිවාදිකම්. අම්මා කෙනෙක් අද ෆොටොත් එක්ක ලියුමක් එවලා තියෙනවා. අවුරුදු 19ක් විතර කොල්ලට කපලා. මේ මාධ්‍ය තුල නිතර මේවා යනවා. මම අහනවා ඒ සියලු දෙනාගෙන්ම මොකටද? මොකද්ද ප්‍රතිඵලය? මේ සියලු දෙනාම හදවතට තට්ටුවක් දාලා අහන්න ඕන කාරණයක් තමයි මොකක්ද බලාපොරොත්තු වෙන්නේ එදිරිවාදිකම් කරලා? නෑ මොකක් හරි ලැබෙන දෙයක් තියෙන්න එපානේ. එහෙමයි. මොකක්ද බලාපොරොත්තු වෙන්නේ? ඔය බොහෝ ආයතනවල ගත්තහම ඔය දෙරණේ එහෙම නැතුව ඇති මං කියන්නේ බොහෝ තැන්වල එහෙමයි. හරියට කේලම් කියනවනේ. එහෙමයි. කාටද කියන්නේ? ආයතන ප්‍රධානියාට. ඔය දෙරණේ එහෙම නැතුව ඇති ඈ. නෑ, මේ නෑ බොහෝ තැන්වල එහෙමයි. එහෙමයි. හරියට ගතු කියනවනේ. ආයතනයක ධර්මදේශනාවක වැඩියට පස්සේ HRM එකනේ. එහෙමයි. HR manager මට කියනවා මම මේ දේශනා කරන්නේ මේ. කුහකකම කියන එක දැන්වත් නැති වෙන්න ඕන මිනිස්සුන්ගේ. හිත්වල තියෙන අනෙකා කෙරෙහි තියෙන කරුණාවන්ත භාවය නැතිකම නැති වෙන්න ඕනේ. ඒ තිබ්බා කියලා වෙච්ච දේවල් පැහැදිලිනේ. අර මැනේජර් කියනවා හාමුදුරුවනේ අවුරුදු 14ක් ලු ඔය තනතුර. ඔබතුමන්ලට අත්දැකීම් ඇති ඕන තරම්. එක සේවකයෙක් එක දවසක් ඇවිල්ලා කියලා නෑලු අහවලා හොඳට වැඩ කරනවා කියලා. එහෙමයි. කවුද ඔහොම කියලා තියෙන්නේ? මම අහනවා නේ දැන් මේ වැඩසටහන මෙලහට බලනවනේ නේ. එහෙමයි. ස්වාමීන් වහන්සේ බලනවා වගේම අද අහනවා ටීවී දෙරණෙන් වගේම FM දෙරණෙනුත් සමගාමී විකාශයක් විදිහට FM Derana TV Derana අහනවා බලනවා දෙකම කරනවා. අහන ගමන් හදවතට තට්ටුවක් දාන්න. මම කවද්ද කෙනෙකුගේ හොඳක් කිව්වේ මගේ ආයතන ප්‍රධානියාට? පුරුදු වෙන්න. HR මැනේජර් කියනවා හාමුදුරුවනේ ඔය කබඩ් හතරෙම තියෙන්නේ නිර්නාමික පැමිණිල්ලලු. මොනවාද? කවදාවත් කිසිම කෙනෙක් පුරුදු වෙන්නේ නෑ අනෙකව අගය කරන්න නේ. මිනිස්සු හරි කැතයි. මිනිස්සු පුරුදු වෙන්න ඕනේ අනෙකට හරියනකොට සතුටු වෙන්න. එහෙමයි. අනෙකට උසස් වීමක් ලැබෙනකොට ඒකට උඩගෙඩි දෙන්න පුරුදු වෙන්න ඕනේ. ඒකට අකුල් හෙලන්න කවදාවත් නරකයි. සමහර උදවිය ඉන්නවා ඔය රැකියාව විදිහටම අනුන්ගේ දේවල් හොයන්නේ. ඕක නවත්තලා දාන්න. මනුස්සයෙක් වුණහම පුළුවන් මේ හරි අස්ථිර අවිනිශ්චිත ලෝකෙකනේ අපි ජීවත් වෙන්නේ. අර දැක්කද පහුගිය දවස්වල අර ඉන්දියාවේ අර ගුවන් යානා අනතුර. එහෙමයි. නේ විශ්වවිද්‍යාල ශිෂ්‍යයෝ අලහබාද් විශ්වවිද්‍යාලයෙන් මේ එංගලන්තයට යන්න උපාධි වැඩ ඉවර කරලා නේ. එහෙමයි. තප්පර 45ක් ඇතුළත සියල්ල විනාශ වෙලා ගියා. අර හාස්කමක් වගේ සිද්ධියක් වුණා. එක්කෙනෙක් බේරුණා. ඕකට මොකද්ද කියන්නේ? අර බුදුවරු උගන්වනව නේද? කම්මං දල්හං කින්ති කරෝමි. කර්මය දැඩි වුණාම මොකක් කරන්නද? අර අහලත් ඇති. නයි කාලා බේරෙනවා, දල කඩි කාලා මැරෙනවනේ. එහෙමයි. වෙන්නේ නැද්ද? වෙනවා. මහා විස්මිත විදිහට මේ ව්‍යසනය මං ඔය පස් කඳු වලට අහුනේ පව් කරපු මිනිස්සු එහෙම දේශනා කරනව නෙමෙයි. මේ ස්වභාවික අනතුරක් මේක. නමුත් ඒ මොකක් හරි ක්‍රමයකින් ජීවිතය නැති වෙන්න පුළුවන්. ඒ නැති මේ පැවතීමත් එක්ක නැතිවීම කියන එක අතේ තියාගෙන ඉන්න අපි ඉන්න ඕන විදිහයි මේ දේශනා කරන්නේ. ජීවත් වෙලා ඉන්න මේ පුංචි කාලය තුල පුළුවන් නම් මේක අද ඉඳන්ම අධිෂ්ඨාන කරගමු. කිසි කෙනෙකුගේ හිතක්වත් රිද්දන්න එපා. ගෙදර දොර අනෙක්ගේ හිතක් රිදෙනවා නම් තෝ කියලාවත් කතා කරන්න එපා. එහෙමයි. මේ බුදුවරු උගන්වන්නේ. වාචාය සංවරෝ සාධු. මොකක්ද මනුස්සයෙකුට තියෙන්න ඕනේ? ඒ වචනයේ සංවරකම හරියට බලපානවා මේ ආත්මේ ශික්ෂණයට. කෙනෙකුගේ හිතක් රිදෙනවා නම් කුණුහරුපයක්වත් කියන්න එපා. පුරුදු වෙන්න. ගෙවල් දොරවල් වල ඉන්නකොට මේ අවිනිශ්චිත ජීවිතයක් නෙමෙයි ගෙවන්නේ. එහෙමයි. එක තප්පරෙන් කෙස් ගහෙන් මේක මිස් වෙන්න පුළුවන් නේ, නැති වෙන්න පුළුවන්. ඒ මෙහෙම දේශනා කරන්නම හේතුව තමයි අද ඒ මරු පින් කරගන්නේ කුමටද කුසලට කම්මැලි වන්නේ. පොඩි වෙලාවක් ඇතුළතවත් අනෙකාට වේදනාවක් අනෙකට ප්‍රශ්නයක් වෙන්න දෙන්න එපා. මොකද පින්නතුනේ ඔය මිනිස්සුන්ට සැකය කියන එක ඇති වෙන්නේ කවුරු මතද? ඔබතුමාට කවදාවත් ඔබතුමා ගැන සැකයක් ඇති වෙලා තියෙනවද? ඔය එළියට ආවට පස්සේ ගෙදර දොර වහලා දාවේ, ලොක් කරලා දාවේ කියන සැකය ඇති වෙලා ඇති. එහෙමයි. කුස්සියට ගියාට පස්සේ මොකටද ආවේ කියලා සැකයක් ඇති වෙලා ඇති. එහෙමයි. හිත කැළඹුණේම කවුරු ගැන සැක කරලාද? අනිත් අය ගැන සැක කරලා. මොකටද? කාලෙකින් ලැබපු මනුෂ්‍ය ආත්ම භාවය. මිනිස්සු හරියට කලබල වෙන්නේ, හරියට නේ කනගාටු වෙන්නේ. මුළු ජීවිතේ පුදුම විදිහට අනුන් ගැන හොයනවා. අනුන් ගැන හොයලා පව් කරගන්න, අකුසල් කරගන්නවට වඩා හොඳයි අනුන් ගැන හොයලා කුසල් කරගන්න පුළුවන්. අනුන් ගැන හොයලා පින් සිද්ධ කරගන්න පුළුවන්. අනුන් ගැන හොයලා පින් සිද්ධ කරගන්න. පින් සිද්ධ කරගන්න පුළුවන්. ඔය මම මේ කාරණේ මෙහෙම දේශනා කරන්නත් හේතුවක් තියෙනවා. දැන් ඔය අර චක්‍රය වෙනස් කරනවට වඩා ඒකෙම ටිකක් හොඳ පොටක් පාදලා දීපුවාම හරිනේ. එහෙමයි. කරන එකනේ අනුන් ගැන හොයන එකනේ තියෙන්නේ. දැන් සමහර විට බොහෝ ආයතන වල හැටි මම මේ කියන්නේ දෙරණ ගැන නෙවෙයි හොඳේ. දෙරණ එහෙම නැතුව ඇති. අපිත් එක්ක වැඩ කරන කවුරු හරි සමහරට ඉස්පිරිතාලේ සති ගණන් ඉඳලා දන්නේ නෑනේ. ආරංචි වෙන්නේ නෑ. එතකොට අනෙකාගේ යහපත අනෙකාගේ ගුණය කිව්වොත් මොකද වෙන්නේ? දැන් උදාහරණයක් විදිහට දැන් ඔය නිවන් මඟ අහුරන ප්‍රබල කාරණයක් නේ ව්‍යාපාදය. කාමච්ඡන්ද ව්‍යාපාද. ව්‍යාපාදය නඩත්තු වෙන්නේ කේන්තියත් එක්ක. කවුරුන් දැන් අපි වැඩට එනවා. මම මේ බොහොම පැහැදිලි තේරෙන සරල විදිහට කියන්නේ. වැඩට එනකොට ඔබතුමා වැඩට එනවා කියමු කොහෙට උදේ. ඔබතුමා මේකට ගොඩ වෙනකොටම අර රවණවනේ කියන්නේ බුම් මගන ඉන්නවා කියලා කියන්නේ. ගොඩ වෙනකොටම කවුරු හරි ඇතුලේ එක්කෙනෙක් බුම් මගන හිටියොත් ඔබතුමාට සතුටු. දැක්ක ගමන් සංක මහත්තයා ගුඩ් මෝර්නිං කිව්වොත්ද සතුටු? ගුඩ් මෝර්නිං කිව්වොත් සතුටු. ඒක අපි කියන්න කලින් අනෙකා කියනකොට අපිට අර පොඩි සෙලිබ්‍රිටි ගතියක් එන්නේ නැද්ද? ඒ කියන්නේ මම කියන්න කලින් වෙන කෙනෙක් මාව පිළිගන්නකොට අර එනව නේද පොඩි මොකද්ද ඒකට කියන්නේ? බජාර් භාෂාවෙන් කියනවා නම් පොඩි කික් එකක් වාගේ එකක්. එහෙමයි. මිනිස්සුන්ට තෘප්තියක් එනවනේ. ඇයි ඔක අනෙකට දෙන්න බැරි? ස්වාමීන් වහන්සේ අවසරයි. අපි ඒ කියන්නේ අහලා තියෙන්නේ සාමාන්‍යයෙන් බුදුරජාණන් වහන්සේ නම් අමුත් එක්ක ආවම උන්වහන්සේ කලින් කතා කරයි කියලා. භාසි පුබ්බාසි. එහෙමයි. කවුරු හරි දැක්කහම පුරුදු වෙන්නලු ඉස්සරළම හිනා වෙන්න. එහෙමයි. මිනිස්සු කොහොමද කරන්නේ? හිනා වුණොත් තමයි හිනා වෙන්නේ. උන්වහන්සේ උගන්වනවා කවුරු හරි දැක්කහම ඉස්සරළම කතා කරන්න. මම මේ කියන්නේ අනුන් ගැන හොයලා කරන්න පුළුවන් කුසල් ටිකක් හිතේ බොහොම සැනසීමෙන් ඉන්න පුළුවන් ක්‍රමයක්. දැන් මෙහෙම කියනකොට කියයි හාමුදුරුවනේ මං ඒ කියන විදිහටම කියන්නද? අපි හිනා වුණාට එවුන් හිනා වෙන්නේ නැහැ කියලා කියනවනේ නේ. එහෙම. ඒ හිනා වෙන එක කාගේ වැඩක්ද? අපේ වැඩ. හිනා වෙන්නේ නැති එක. ඒගොල්ලන්ගේ වැඩ. ඔව්, ඇයි ඉතින් අපි අනුන්ගේ වැඩ ගැන වද වෙන්නේ? ඒක අපි කරන්න. මේ බුදුවරු උගන්වන්නේ මේවා. එහෙම. මේවා හරි කෙනෙකුට හිතෙන්න පුළුවන්. ඕක හරි පොඩි දෙයක් නේ කියලා. මේ පොඩි දේ මට කරන්න පුළුවන්ද කියලා හිතන්නකො හරි අමාරුයි. අනෙක එක්ක කතා කරන එක කරන්න. මොකද අපි මේ වගේ ව්‍යසනයක් සිද්ධ වුණහමවත් මේකේ යථාර්ථය තේරුම් ගන්න ඕනේ. අපි ජරාවෙන් ව්‍යාධියෙන් බැට කණ්ඩ පෙර මිනිස්සු දැන් මේ පැහැදිලි කරයි කියයි ලෙඩක් දුකක් වෙලා මැරුණා නම් දුක නෑ කියලා. කියනවා දැනටත් එහෙම කියනවා. නමුත් ඒ මැරුණත් ඔය දුකමයි තියෙන්නේ. මොකද්ද? මරණම්පි දුක්ඛෝ. මරණය දුකක්. ඒ දුක ඇති වෙනවා. ජරාවට ව්‍යාධියට පත් වෙලා නොයෙක් ආකාරයේ දුක් වේදනා විඳලා මෙහෙම කියනවට තරම් මේක ලේසි නෑ ඔය. මේ ලෝකේ හැම එකක්ම වෙනස් වෙනවා කියන න්‍යාය තියෙන තැන මිනිස්සු තේරුම් ගන්න ඕනේ. අපි වෙනස් වෙන්නේ නැද්ද? මං කියන්නේ වෙනතුනේ ජරාවයි ජරා ව්‍යාධි කියන්නේ වෙනස් වීමනේ. මේ මගේ වෙනස් වීමට බලපානවා ජරා ව්‍යාධි. එතකොට මම වෙනස් වෙන විදිහ. දැන් මම අද මෙතනින් බැහැලා ගියාට සමහර විට ජරාවෙන් ව්‍යාධියෙන් පස්සේ මට මෙතනින් බහින්න තව දෙන්නෙක්වත් ඕන වෙනවනේ. එහෙමයි. වෙනතන මේ එහෙම තියෙන. මේ කරජකයක් මාංශකයක් නඩත්තු කරන අපි මම මුලිනුත් ඇහුවේ. මොකටද වෛරක්කාරකම් පිරිමහන්නේ? මොකටද එදිරිවාදිකම් පිරිමහන්නේ? බුදුහාමුදුරුවෝ උගන්වන්නේ අර නහි වේරේන වේරාණීනේ සම්මන්තිද කුදාචන ඕන තරම් අහලා ඇති. ඒ අර උන්වහන්සේ උගන්වන්නේ නේ අසවලා මට බැන්නේය, ගැහුවේය, පහර දුන්නේය. මේවා තුලින් ව්‍යසනයක් වුණාම අර අර ඔවුන්ට ඔහොම වුණාට කමක් නෑ. මිනිස්සු මේවා තුලින් අර පටු අදහස් ඉස්මතු කරන වෙලාවන් තියෙනවා. කවදාවත් එහෙම කරන්න එපා. කවදාවත් එහෙම හිතන්නවත් එපා. මොකද මේකේ ඊළඟ අවස්ථාව අපිට වෙන්න පුළුවන්. මේක පාඩමක් කොට ගන්න. ගැහෙන ඔට්ටු වෙන අපි නේ පාතාල ලෝකය තුල ඔය මරා ගන්න උදවියට මම මේ කියන්නේ. ඕක නවත්තන්න. පලිගන්න එක නවත්තන්න. මේ වෙන විනාශයන් දිහා දැක්කහම, මේ සිද්ධ වෙන දේවල් දිහා දැක්කහම ඔය ඇත්තෝ හිතන්න මොකටද කියන එක. එනිසා කාරුණික වෙනස් සියලු දෙනා මේ පුර පසළොස්වක් පොහොය දවසේ ලැබපු මිනිසත් භවය තුලින් කවුද දන්නේ ලබන ආත්මේ අපි කවුරු කවුරු වෙලා උපදීද කියලා. කල්ප ගානක් සංසාරේ දුක් විඳලා ලබාගත්ත මනුෂ්‍ය ආත්ම භාවය මම යෝජනා කරන්නේ මේක නිකන් නිষ্කාරණේ පා කරලා හරින්න එපා. මේකෙන් කවදාවත් අර මිනිස්සුන්ට තියෙන්න ඕන මරණ මංචකේ අර අනික් පැත්තයි මේ පැත්තයි පේන වෙලාවක් එළවයි මෙළවයි දෝලනය වෙනවනේ. එතකොට මිනිස්සුන්ට මතක් වෙන්න ඕනේ කවදාවත් කිසි කෙනෙකුගේ හිතක්වත් රිද්දලා නැහැ. කවදාවත් සතෙකුටවත් හිංසා කරලා නැහැ. කවදාවත් කිසි කෙනෙකුට වේදනාවක් දීලා නැහැ. කවදාවත් කිසි කෙනෙක් ගැන කේලමක් කියලා නැහැ. කිසි කෙනෙකුගේ දෙයකට ඊර්ෂ්‍යා කරලා නැහැ. මොකද මම දැකලා තියෙනවා. මිනිස්සු අර නේ හෙන ගහපන් පැලියන් ඇඹරියන් කියලා කොච්චර යදිනවද නේ? එහෙම. අර ඔය පොල් එහෙමත් ගහනවනේ නේ. පොල් ගහනවා, මිරිස් සඹරනවා. ඔව් මං කියන්නේ අර මේ උයන්න පිහින්ඩ ඒවා නෙමෙයි, මේ අර ඔය විවිධ තැන්වලට ගිහිල්ලා. ඔව් විවිධ දේවාල වලට ගිහිල්ලා මිරිස් අඹරලා කවුරුවත් කියනවද විභාගයක් පාස් වෙන කියලා? මේවා නවත්තන්න. අනෙක ඕන තරම් අපිට අසත්පුරුෂ දේවල් කරලා තියෙන්න පුළුවන්. සියලු බුදුවරුන්ගේ අනුශාසනාවේදී සඳහන් වෙනවා. සබ්බ පාපස්සා කරන සියලු පව් නොකළ යුතුය. සියලු පව් නොකර ඉන්න පුළුවන් එකම ආත්මය මොකද්ද? මනුෂ්‍ය ආත්මය. ඇයි ඉතින් ඔක නොකර ඉන්නේ? කුසලස්ස උපසම්පදා. කුසල් පමණක් වැඩි දියුණු කළ යුතුය. ඕක කරන්නත් පුළුවන් එකම ආත්මය මොකද්ද? මේ ආත්මය. මේ ආත්මය. කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවය තුල සබ්බ පාපස්සා කරන එකදු පාපයක්වත් කරන්න එපා. මෙහෙම දේශනා කරනකොට ගම්වල ඉන්න අපේ අම්මලා තාත්තලා කියනවා අපි අතින් වෙන වැරැද්දක් නෑ. එහෙම දැනුවත්ව නම් මේ වෙනකන් කිසි කෙනෙකුට වැරැද්දක් කරලා නෑ. අපි අපේ පාඩුවේ ඉන්නේ. ඒ ඉන්න ගමන් ඔය අර අස්වැසුම සමෘද්ධිය හම්බෙනවනේ. ඕක හම්බෙන කෙනෙකුට පෙස්සමක් ගහනවා. මං කියන්නේ එහෙමවත් කරන්න එපා. අනෙකට ලැබෙන දෙයකට අනෙකට සමහරු ඉන්නවනේ. දැන් ඔය අපේ නේ මේක මේ FM දෙරණෙන් නාලිකාවෙන් ටීවී එකෙන් අහන බලන සියලු දෙනාම කල්පනා කරන්න ඕන සමහර පවුල් වල ඉන්නවා මේ දරුවෙක් විභාගයකින් පාස් වෙනවට කැමති නෑනේ. එහෙමයි. එතකොට දරුවෙක් අඩුම තරමේ රස්සාවක්වත් හම්බ වෙනවට සමහරු කැමති නෑ. වෙනතුනේ පුරුදු වෙන්න. ලබාගත්ත මේ මනුෂ්‍ය ආත්ම භාවය තුල මේක හරි. අපි මේකේ අවුරුදු හත් අටසීයක් ඉන්නේ නෑනේ. මේ පුංචි කාලයක් තුල අවුරුදු 50ක් 60ක් ඉඳලා මැරිලා යන්න ආපු අපි. දැන් ඔය හේදිලා ගිහින් තියෙන්නේ මේ ව්‍යසනේ. නේ, ගෙදරක් කියන්නේ මනුස්සයෙකුගේ සංස්කෘතියක්. එහෙමයි. අදටත් ඔබතුමන්ලා ඔය ඔට්ටු වෙන්නේ කවුරු නඩත්තු කරන්නද? ඔබතුමාට කණ්ඩද නෑනේ. නෑ. ගෙදර නඩත්තු කරන්න. ගෙදර නඩත්තු කරන්න. ඕක නැති වුණාම තව මොකද්ද තියෙන බලාපොරොත්තුව? ඒ බිරිඳ යට වෙලා, දරුවෝ යට වෙලා, ගෙදර නැති වෙලා තිබ්බ තැනක්වත් නෑ. තාත්තා ආරක්ෂක අංශේ උතුරේ රාජකාරි කරනවනේ. අර පැත්ත ගැන හොයලා බලන්න කියලා මැසේජ් කීයක් ඇවිල්ලා තියෙනවද? දහස් ගානකට වඩා ඇවිල්ලා ඇතිනේ. මොන තරම් මිනිස්සු දැනටත් කඳුළු වක් කරනවද? ඒ මනුස්සයෙක්ගේ ජීවිතේ ලොකු මම මේ පැහැදිලි කරන්න මෙහෙම දේවලුත් නැති වෙනකොට මේ සියල්ල තියාගෙන ඉන්න මිනිස්සුන්ට දැන්වත් ඔය කුලල් කා ගන්න එක නවත්තන්න. මං අපේ දේශපාලනඥයන්ටත් පොඩි පණිවිඩයක් මේ එක්කම දෙනවා. මේ සියලු බලාපොරොත්තු සුන් වෙච්ච මිනිස්සුන්ගේ මේ ඔට්ටු වෙන්නේ ජීවිත කාලයක් තරුණයෙක්ගේ බලාපොරොත්තුවක් තමයි. අපේ ගම්වල කියන විදිහට මම මේ කියන්නේ. අර ගෙයක් දොරක් හදා ගන්න එක. අර ගෑණියෙක් දරුවෙක් හදා එහෙම නේ කියන්නේ. පන්සලක්, පවුලක් පන්සලක් පවුලක් පන්සලක් වෙන එක. ඕක මේ අර මැරෙනකන් ඉන්න තැනක් හදාගන්න එක. තව කියනවා නොතෙමී ඉන්න තැනක් හදාගන්න එක. ඒ කරලා මේ පාර කන්න පැවුනහම ඇති කියලා ඒ තුලින් සැනසෙච්ච මිනිස්සුන්ට මේ සියල්ල නැති වෙලා තියෙන්නේ. ඒක අපිට බලපානවා. දැන් පුද්ගලයෝ විදිහට එලෙස බලපානකොට ඔය පුද්ගලයන්ගේ එකතුව එකමුතුව බලපානවා අපේ රටටනේ. අපි වගේ පොඩි රටකට මම නම් කියන්නේ වතුර පාර සැර වැඩි. ඒක අපිට ඔරොත්තු දෙන්නේ නෑ. මේක අපේ රටේ කෘෂි කර්මාන්තයට බලපානවා. ලංකාවම වතුරෙන් යට වුණානේ. අපේ සත්ව පාලනයට බලපානවා. කවද්ද අපේ රට නැගිටින්නේ? මේ අවධියක මේ මට්ටමක තියෙනකොට දේශපාලන අධිකාරියට ලොකු වගකීමක් තියෙනවා. ඔය පටු දේශපාලනය කරන්න එපා දැන්. තම තමන්ගේ ලබ්ධීන් තියෙන්න පුළුවන්. මොනවාද අරමුණු තියෙන්න පුළුවන්. මේක ඒ විවිධ අරමුණු තිබ්බ මිනිස්සුත් පස් යට. මේ යථාර්ථය තේරුම් ගන්න. අපි මැරෙන මිනිස්සුනේ. මේ බොහොම ටික කාලයයි ඉන්නේ නේ. කවුද අර ඇමරිකාවේ පොප් ගායකයා මැරුණේ? මයිකල් ජැක්සන්. එයාගේ ඔය තිබ්බා කිව්වා නේද අවුරුදු 100 ගාණක් ඉන්න වැඩසටහන. සිරුරේ කොටස් පවා වෙනස් කර කර හිටියේ. නේ, විවිධ විශේෂඥ වෛද්‍යවරු ගෙනල්ලා ඒක 24 පැය සකස් කරගෙන හිටියා කිව්වනේ. මැරුණ නැද්ද? මේ භෞතික ලෝකේ කිසිම යාන්ත්‍රණයකට බෑ මේ මාංශකය නඩත්තු කරන්න. මේ චිප් එක, මේ මෙමරිය, මේක මේ ආත්ම ගාණක් සංසාරේ කරපු පව්පින් එක්ක, මේ ඍතුවේ බලපෑමුත් එක්ක, කර්මයේ බලපෑමුත් එක්ක, ඒ උත්පත්තියේ බලපෑමුත් එක්ක, පරිසරයේ බලපෑමුත් එක්ක, නේ සතර මහා භූතයන්ගෙන් සැදුම්ලත් මේවා මේ නඩත්තු වෙන එකක් මේ තියෙන්නේ. ඒ නිසා මේක හොඳට තේරුම් අරගෙන ඔය අර අසමගිකම නවත්තන්න ඕනේ. සමගිය වර්ධනය කරන්න ඕනේ. ඒ නිසා කිසිම කෙනෙක් පුද්ගලික අරමුණු තියාගන්න එපා. අපි ත්‍රස්තවාදයෙන් බැට කෑවා. පාඩමක් ඉගෙන ගත්තද? අපිට නැගිටින්න බැරි වුණා. ඊට පස්සේ අපිට සුනාමියක් ආවා. ඊට පස්සේ අපිට පාස්කු ප්‍රහාරයක් ආවා. ඊට පස්සේ අර වසංගතය ආවා. කොරෝනා වසංගතය. කොරෝනා වසංගතය. අපිට හරි ඉක්මනට අමතක වෙනවනේ මේවා. අපිට පාඩම් ගොඩක් කියා දුන්නා ස්වාමීන් වහන්සේ, අපි ඉගෙන ගත්තේ නෑ වගේ එකක්. කිසිම දෙයකින් පාඩමක් ඉගෙන ගත්තේ නෑ. මම යෝජනා කරනවා මුළු මහත් ශ්‍රී ලාංකික ජනතාවට. මේ මොකද්ද ඔය මුස්ලිම් දෙමළ ඔය මේ ඕක නවත්තලා දාන්න දැන්. මං කියන්නේ මේ දැන්වත් අපිට ඔළුව උස්සන්න ඕන නම්. නේ, ඒ විවිධ ආගමික කණ්ඩායම් ඒ අන්තවාදයන් පරාජය කරන්න කාලය දැන් ඇවිල්ලා තියෙන්නේ. ඒ තම තමන්ගේ බඩ වඩා ගන්න ක්‍රමය වෙනස් කරන්න කාලය ඇවිල්ලා තියෙන්නේ. මේකෙන් පාඩමක් ඉගෙන ගමු රටක් විදිහට කොහොමද නැගිටින්න ඕන කියලා. අපන්නක ජාතකේ. වැඩුවේ වීරිය තමයි. බෝධිසත්වයෝ තනියමද ගල කැඩුවේ? මේකට එක්කහු වෙන්න ඕනේ. එහෙමයි. අර මේකට පළවෙනි කුළු ගෙඩි පහරත් හරි වැදගත් මොකේටද? අන්තිමයට අවසාන කුළු ගෙඩි පහරෙන් මේ ගල පුපුරන්න. එනිසා ලාංකික ජනතාවට තරුණ මහත්වරුන්ට තව පණිවිඩයක් දෙන්න ඕනේ. ඉවර කරලා ඉන්න. බෙදෙන්න නම් එපා ආය. ඔය කුලමල විදිහටවත් බෙදෙන්න එපා. ලංකාවේ සමහර පැතිවල තාම ඕවා තියෙනවනේ. මං ඒකත් කියලාම ඉන්නද? එහෙමයි. අර බුදුහාමුදුරුවෝ උගන්වනවා නේද අතිමාන්නෝ කුක්කුරෝ. මාන්නක්කාරයෝ කවුරු වෙලාද උපදින්නේ? බල්ලෝ වෙලා. උන් දැන් මේක අහන බල්ල අම්මලාට තාත්තලාට හිතෙන්නේ නැති අපේ ගමේ අහවලා බල්ලෙක් වෙලා උපදින්නේ කියලා. මාන්නක්කාරකම් තියාගන්න කාලේ නෙමෙයි මේ තියෙන්නේ. අර ලොකුකම කියලා කියන්නේ ඕක තියාගන්න. මේ තියෙන්නේ අනෙකට ඇහුම්කන් දෙන්න ඕන කාලේ. මේ අර ගාරවෝච නිවාතෝච බුදුරු උගන්වන්නේ. නිහතමානීකම ප්‍රගුණ කරන්න අනෙකට ගරු කරන්න පුරුදු වෙන්න. ඒ අඩුම තරමේ පාරේ තොටේදී අපේ පාරේ යනකොට කොහොමද උරපත්ත හැප්පුණොත් එහෙම අනිත් පැත්තේ? අතාරිනවනේ පටාරියන් කියලා අනිත් පැත්තට ගසන්නේ නැද්ද? එහෙම. මොන සංගීත සංදර්ශනයේද ඔය කොල්ලෝ හෙල්මට් පාරවල් අතාර ගන්න නැත්තේ? මේ විනයෝච සුසික්ඛිතෝ බුදුරු උගන්වන්නේ. අධ්‍යාපනයත් එක්ක විනයක් තියෙන්න ඕනේ. මම කරන පළවෙනි යෝජනාව තමයි අනෙකට ගරු කරන්න පුරුදු වෙන්න. ආයතනයක, පාසලක, සංස්ථාවක, අධිකාරියක, පාරේ, තොටේ, බස් එකේ හැම කෙනාම අනෙකට තැන දෙනවා නම්, ගරු කරනවා නම් ඔය කුහකකම කියන එක නැති වෙලා යනවා. මේක මේ මහ ලොකු මැජික් එකක් නෑ. එතකොට පුරුදු වෙනවා නම් නිරන්තරයෙන්ම අර දැන් අපේ රටේ තව තියෙන මේවා මහ කැත වැඩ. බැරි වෙලාවත් අද නිවුස් වලට දැන් ඔබතුමන්ලා කිව්වොත් එහෙම පොඩි තෙල් හිගයක් එනවා තව සතියකින් කියලා. මොකද වෙන්නේ තව විනාඩි 5කින් විතර? ලොකු තෙල් පොලිමක් හැදෙනවා. මේ අර ගෙවල් පුළුවන් නම් ෂොපින් බෑග් වලට හරි කමක් නෑ තෙල් පුරව ගන්න ඕනේ. එහෙම. මේ අර ආත්මාර්ථකාමීකමෙන් මිදෙන්න කාලේ. පුරුදු කරන්න ඕන හරි වැදගත් ගුණයක් තමයි අර අනෙකට කොටහක් ඉතුරු කරන්න. අර භාග්‍යවතුන් වහන්සේ අර වේළුද්වාර රාජ ගමට වැඩියට පස්සේ මෙහෙම මේ පුරුද්දක් නෑනේ අපේ අම්මලාට තාත්තලාට අනෙක ගැන හිතලා. බමුණෝ අහනවනේ බුදුහාමුදුරුවන්ගෙන්. බුදුහාමුදුරුවනේ ඔය ලොකු ලොකු ඒවා අපිට තේරෙන්නේ නෑ ධර්මදේශනා බණ. තේරෙන විදිහට බණ ටිකක් කියන්න කියනවනේ. බුදුහාමුදුරුවෝ මොකද්ද දේශනා කරන්නේ? උන්වහන්සේ උගන්වනවා අත්තූපනායික ධර්ම හරි විශිෂ්ට දහමක්. මට වෙනවට අකමැති දේවල් අනුන්ට කරන්න එපාලු. අපි කැමැතිද අපිට තෙල් ටික නැති වෙනවට? අපි කැමැතිද ෆුඩ් සිටියේ බඩු ටික අපි ගන්න යනකොට නැති වෙනවට? අපි කැමැතිද නේ අත්‍යවශ්‍ය ද්‍රව්‍ය ටික ගන්න යනකොට නැති වෙනවට? අවශ්‍යතාවය සම්පූර්ණ කරන්න ආශාවන් ඉටු කරන්න යන්න එපා. හේතුව ඕක කවදාවත් කෙලවර වෙන එකක් නෙමෙයි. අවශ්‍යතාවන් කොහොම හරි සම්පූර්ණ කරගන්න පුළුවන්. වෙනතුනි මම මේ දේශනා කරන්නේ රටක් විදිහට මෙහෙම හැදෙන්නේ නැතුව නැගිටින්න බෑ. විනයක් නැතුව. දැන් ඔය සහනාධාර බෙදනවනේ නේ. මම යෝජනා කරනවා කවදාවත් ඔවා හොරා කන්න එපා. කවදාවත් වංචා කරන්න එපා. වතුර බෝතලයක්වත් ගන්න එපා අහිංසක මිනිස්සුන්ට හම්බෙන ඒවා. මේ පෝය දවසේ කියන්නේ. හාල් ඇටයක් පරිප්පු ඇටයක්වත් කිසි කෙනෙක් හොරකම් කරන්නේ නැතුව ඇති. එහෙම හොරකම් කරන්න හිතාගෙන ඉන්නවා නම් කරන්නත් එපා. එතකොට මේ වෙලාවේ අර තවත් පිරිසක් සූදානමින් ඉන්නවා. ආපදාවට ලක් වූ ගොඩටම ගිහිල්ලා ආධාර ගන්න බලාගෙන.. මේ ගම්ගෙවල් වල ඕන තරම් සමහර විට ජීවිතේටවත් ඉඳපු නැති කොහේ හරි තියෙන ගෙදරක් වතුරට අහු වෙලා. ඒකත් දානවා මොකේටද? අර රටක් විදිහට වැටිලා ඉන්න වෙලාවක සාධාරණද එහෙම? මිනිස්සු නිරන්තරයෙන්ම යුක්ති සහගත වෙන්න ඕනේ. එහෙමයි. අයුක්තියයි අසාධාරණයයි හිස මුදුනේ තියාගෙන කොහොමද අපි රටක් විදිහට නැගිටින්නේ? එනිසා විවිධ දේවල් වලින් බැට කාපු අපි මේක අමතක වෙන්න දෙන්න එපා. අද ධර්ම දේශනාවේ මේ වෙලාවේ පෝය දවසේ කියන්නේ මේක තව සති දෙකකින් මිනිස්සුන්ට අමතක වෙනවා. එහෙමයි. සති දෙකකින් බඩු බෙදෙන එක නවතිනවා. ඊට පස්සේ අර අවතැන් වෙච්ච මිනිස්සු ඔබතුමන්ලාට තව මාස තුනකිනුත් ගිහිල්ලා කැමරාව අල්ල ගන්න වෙනවා. කොහේ හරි ශාලාවක ඉන්නවා. මේක අමතක කරන්න එපා. මේ වෙලාවේ ලිය ලිය හිටපු පොත වතුරේ ගහගෙන ගිහිල්ලා. දාපු සෙරෙප්පු දෙක වතුරේ ගිහිල්ලා. එක අම්මා කෙනෙක් කියනවා කිරි කෝප්පේ හදාගෙන පොඩි එකාට පොවන්න සූප්පුවක් නෑ. මේ මට්ටමට මිනිස්සු අසරණ වෙලා ඉන්නේ. එතකොට ඇති හැකි අයට මම මේ පණිවිඩය දෙන්නේ. මං හිතන්නේ මනුසත් දෙරණත් බොහොම වෙනදට වඩා වේගයෙන් ක්‍රියාත්මකයි. එහෙමයි. ඔය කවුරුත් නොගිය පැතිවලටත් බඩු යවනවා මං හිතන්නේ. බොහෝ අසීරු තැන්වලට පවා ළඟා වෙමින් වැඩ කටයුතු කරගෙන යනවා. මේ වෙලාවේ මිනිස්සුන්ගේ අවශ්‍යතා සම්පූර්ණ කරන එක හරි වටිනවා වැදගත්. නමුත් මේ විපත සම්පත්තියක් කරගන්න ඕන නිසා ඔය කලින් බැට කාපු අපි මේක අමතක නොකර ලංකාවේ මිනිස්සු එක්ක අහු වෙන වෙලාව අනෙකා වෙනුවෙන් කරන්න පුළුවන් දේ කරන්න. බොහෝ පිරිස් ලංකාවේ මිනිස්සුන්ගේ තියෙන ගුණයකුත් අගය කරන්න ඕනේ. අමතක කෙරුවට මොකද වෙච්ච ගම? අපේ රටේ තරම් පේනව නේද තරුණයන්ගේ තියෙන උද්‍යෝගය? මේ මිනිස්සු ගෙදර කන්ඩ තියෙන හාල් ටික දෙනවා. එහෙමයි. පාන්දර 3ටත් දෙරණට බඩු ගෙනල්ලා දෙන්නේ නැද්ද? ඒක අම්මා කෙනෙක් ස්වාමීන් වහන්සේ පොල් ගෙඩි දෙකක් අරගෙන ආවා. ගෙදර තිබ්බේ මෙච්චරයි කියලා. මිනිස්සු උණු වෙනවා. එහෙමයි. මිනිස්සුන්ට දරා ගන්න බෑ අනෙකාගේ දුක වේදනාව කඳුළ බඩගින්න. මේක මේ සහ කම්පනය කියන එක අපේ ලංකාවේ මිනිස්සුන්ට තියෙනවා. අපි දැක්කනේ දකුණේ වැල්ලේ නවත්තලා තිබ්බ බෝට්ටු ටික ලොරි වලට පටවගෙන අනුරාධපුරයට අරන් ආවේ. එහෙමයි. බෝට්ටු ටික අරන් කොළඹට ආවා. ආණ්ඩුව කියලාද? නෑ. මැදිහත් වීම් තියෙන්න ඇති. නමුත් මිනිස්සු ස්වේච්ඡාවෙන් ආපු උදවිය හිටියා. ගෙවල් සුද්ධ කරන්න ලෑස්තිය. මේ එකමුතුකම මේ බලය අර මේ රත් වෙච්ච වෙලාවෙම නෙමෙයි. කොහොමද මේ එකමුතුකම අවුරුද්දක් විතර තිබ්බනම්? කියන්න වචන නෑ වටිනාකම. ඒක පැහැදිලි කරන්න වචන පොහොසත් නෑ. එහෙමයි. මේ අනෙකා ගැන මේ හිතන හැඟීම තව අවුරුද්දක් විතර තිබ්බනම් 16 වතාවකට වැඩියෙන් IMF ගියපු අපේ රට ආයෙ නොයා ඉන්න පුළුවන්. මේ සමගිය මේ බලය මේ ගමට ගිහිල්ලා ඔය එකමුතුකම මම ලංකාවේ සියලු දෙනාට කෝ දැන් ජාතියක් ආගමක් තියෙනවද? හරි වටිනවා. දැන් පක්ෂයක් නෑ. වෙනදා ඕන තරම් කියනව නේද අර ඒ පවතින ආණ්ඩුවේ හිතාදරයන්ට පමණයි ලැබෙන්නේ කියලා. දැන් එහෙම එකක් නෑ. මිනිස්සු බලන්නේ කාටද විපත වුනේ කියලා. එහෙමයි. ඒ නිසා ඔය එකමුතුකම, ඔය සමගිය, ඔය සංවිධානගත වීම මේක පරිස්සම් කරගන්න පුළුවන් නම් මේක බලවේගයකින් හරි කමක් නෑ. මම ප්‍රාර්ථනා කරනවා. අපිට මේක තමයි ඕන වෙලා තියෙන්නේ. මේ අනෙකට විපත්තියක් වුණාම මේ හැම වෙලේම දුරකථනයට මැසේජ් එනවා. ආධාර ඉල්ලනවට වඩා එන්නේ දෙන්න. කඳුකරයට ලොකු අවශ්‍යතාවයක් තියෙනවා. අර සීතට අදින කබායන් ජර්සි. මේ හිතන ගමන් මිනිස්සු මේ ලෝණ තරම් ඉන්නවා මේක. ලංකාව වැහෙන්න බඩු බෙදන්න පුළුවන්. ඒකම නෙමෙයි වෙන්න ඕනේ. අපේ ආකල්ප ටිකෙන් ටික අපි වෙනස් කරගන්න ඕනේ. අපේ හිත්වල තියෙන අසත්පුරුෂකම සත්පුරුෂකම වෙන් කරලා අඳුරගන්න පුළුවන්කම තියෙන්න ඕනේ. අර බුදුහාමුදුරුවෝ මංගල සූත්‍රයේ මේක හරි වැදගත්. ඉස්සරළම මොකද්ද දේශනා කරන්නේ? මේකත් මං යෝජනා කරනවා හෙට ඉඳන් පුරුදු වෙන්න. අසේවනාච බාලානං පණ්ඩිතානංච සේවනං. පණ්ඩිතානංච සේවනං. මිනිස්සුන්ගේ ජීවිතවලට වරදින්නෙම ඇයි? ඔය මොකක් හරි වැරද්දක් වෙච්ච තැන බලන්න අසත්පුරුෂයෙක් ඉන්නවා. මොකක් හරි ජීවිතේ පස්සට ගියපු තැනක් බලන්න අසත්පුරුෂයෙක් ඉන්නවා. හෙට ඉඳන් පුරුදු වෙන්න ඇසුරු කරන්න ඕන නොකරන්න ඕන කවුද කියලා තේරුම් ගන්න. මේ එක්කම මම මේකත් දේශනා කරනවා. මේක මැරෙනකන් තේරුම් ගන්න බෑ. ජීවිතේ අපිට කවදා හරි වින්නැහියක් කෙරුවා නම් කෙරුවේ ඇසුරු කරපු කෙනෙක්ද නොකරපු කෙනෙක්ද? ඇසුරු කරපු කෙනෙක්ම තමයි. ඇසුරමයි ප්‍රශ්නේ. ජීවිතේ ආපදාවක් සිද්ධ වුණේ ඇසුරු කෙනෙක් කරපු කෙනෙක්ගේම තමයි ස්වාමීන්. බුදුහාමුදුරුවෝ මේ අපි මේ සූත්‍ර දේශනාවන් උදේ හවා කටපාඩමින් අම්මලා තාත්තලා කිව්වට මොකද පින්නතුනේ මේ අර දෙවියෙක් ගිහින් අහන්නේ මොනවාද මේ මංගල කාරණා? ඉස්සරළම මොකද්ද කිව්වේ? අසේවනාච බාලා. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරේ ඇසුර සකස් කරගන්න. ඒ පණ්ඩිතව විතරක් ආශ්‍රය කරන්න. එහෙම නැත්තම් කවදාවත් මේ ගමන යන්න හම්බෙන්නේ නෑ, මේක කෙලවර කරන්න හම්බෙන්නේ නෑ. වැටිච්ච රටක් මේ ව්‍යසනයක් එක්ක. හරි වැදගත් අර ව්‍යග්ඝපජ සූත්‍ර දේශනාවේ පැහැදිලි කරන්න. ආරක්ක සම්පදා. මේ උත්සාහ සම්පත්තියෙන් හම්බ කරපුවා කොහොමද රැකගන්නේ? දැන් කොහෙ තිබ්බත් විනාශ වෙලානේ තියෙන්නේ. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා. ඒවට අර ඕපක්කමිකා උපක්‍රම තියෙන්න ඕනේ. නෑ අර සොර සතුරන්ගෙන් විනාශ වෙන්න පුළුවන්, ජලයෙන් ගින්නෙන් විනාශ වෙන්න පුළුවන්. රජුන්ට කේන්ති ගියොත් විනාශ වෙන්න පුළුවන්. රජුන්ට කේන්ති ගියොත් විනාශ වෙන්න පුළුවන්. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරේ ඒ උත්සාහයෙන් හරි හම්බ කරගත්තුවා ටික ඔය විදිහට පරිස්සම් කරගන්න. එතකොට කල්‍යාණ මිත්‍රතා, කල්‍යාණ මිත්‍රත්වය නඩත්තු කරගන්න. හරි වැදගත් කාරණයක් තමයි ඔය පමණ දැනගෙන ජීවත් වෙන්න. ඒ කියන්නේ මම මේ වෙලාවේ යුතු වුණත් අයුතු වුණත් මම මේ දේ පැහැදිලි කරනවා. අපේ මුළු මහත් ලාංකීය ජනතාවට පින්නතුන්ට මම මේ කියන්නේ. අර දෙයක් වෙනකන් බලාගෙන ඉන්න එපා. අර මොකද මේකේ හිතන දේවල් වෙන්නේ නෑනේ. ඒ නිසා පූර්ව දැනුම් දීම් වලට අර අවධානය යොමු කරන්න. මේක හරි වැදගත් පණිවිඩයක්. මේ වෙලාවේ තියෙන වෙච්ච ප්‍රබලම ගැටලුවනේ අර මිනිස්සු නඩත්තු කරනවට වඩා මැදි වෙලා ඉන්න මිනිස්සු බේරගන්න එකනේ ප්‍රශ්න වෙලා තියෙන්නේ. එතකොට මේ භෞතික දේවල් වල තියෙන අස්ථාවර භාවය තේරුම් ගන්න. බණ කියන මම නැති වෙන්න පුළුවන්. අහන්න ඔය ඇත්තෝ නැති වෙන්න පුළුවන්. මේක තමයි මේකේ හැටි. මොකක් කරන්නද? කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍යාත්ම භාවය තුල ඒ එහෙම ජීවිතයක් ඉන්න නිසා මෙහෙම දේශනා කරන්න. අම්මා තාත්තා එක්ක හරි හොඳට ඉන්න. මුළු ලංකාවෙම තරුණ මහත්වරුන්ගෙන් මං ඉල්ලන්නේ දැනුම් දෙන්නේ දේශනා කරන්න. ඔය හරියට කොල්ලෝ විවිධ මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙලා ඉන්නවනේ. ඕව නවත්තන්න. පොඩි පැටව් විවිධ පෙති වර්ග ඔය උණට කැස්සට හෙම්බිරිස්සාවට බොන ඒවා නෙමෙයි. මත් වෙන්න විවිධ දේවල් මේවා සියල්ල නවත්තන්න. නිරෝගිමත් ජාතියක් විදිහට ඊළඟ අදියරේදී නැගිටින්න ඕනේ. වැටුණු රට නැවත ගොඩ නගන්න අපේ ලාංකීය සත්පුරුෂ පින්නතුන්ට ශක්තිය, ධෛර්යය දළදා හාමුදුරුවන්ගේ පිහිටෙන් ලැබේවා.. 2026 අවුරුද්ද අතීතං නානුසෝචන්ති නප්පජප්පන්ති නාගතං. පච්චුප්පන්නේන යාපෙන්ති. අතීතය ගැන දැන් ශෝක කරලා තේරුමක් නෑ. අනාගතය ගැන ලොකු බලාපොරොත්තු තියන් ඉඳලා ඇති වැඩකුත් නෑ. මේ මොහොත තුල කළ යුතු දේ මනා සිහි බුද්ධියෙන් ඉෂ්ට සිද්ධ කරන්න. ඒ සඳහා අවශ්‍ය ධෛර්යය ඔබ සියලු දෙනාට ලැබේවා. සාදු සාදු සාදු.